ඉතින් ඔන්න ගොඩ කාලයකට පස්සේ සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ Filmora 14 ඔයාලගේ PC එකට ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න ඉස්සෙල්ලා මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඊට එහා තියෙන බෙල් අයිකන් එකටත් ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. Filmora 14 ඔයාලගේ PC එකට ඩවුන්ලෝඩ් කරන ලින්ක් එක පහළ තියෙන කමෙන්ට් සෙක්ෂන් එකෙන් මම දාලා තියන්නම්. මේ ලින්ක් එකෙන් ගියාම ඔයාලා අරන් යන්නේ WhatsApp channel එකකට. මේ WhatsApp channel එක හරහා තමයි මේ channel එක සම්බන්ධ සියලුම ලින්ක් සහ ෆයිල්ස් ඔයාලට සෙන්ඩ් කරන්නේ. ඉතින් ඒ නිසා මේ channel එක ෆලෝ කරලා තියාගන්නත් අමතක කරන්න එපා. මේ විදිහට ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාලා බලනවා ඉතින් මේ පේජ් සොෆ්ට්වෙයාර් එක ෆ්‍රී ලබා ගන්නේ කොහොමද කියලා. ඒකට ඔයා මෙන්න මෙතන තියෙන ටෙස්ට් ඩොකියුමන්ට් ටික අනිවාර්යයෙන්ම කියව ගන්න. මම මේ මෙතන දාලා තියෙනවා ඉන්ස්ටෝල් කර ගැනීමට පෙර අනිවාර්යයෙන් කියවන්න කියලා. ඒක අනිවාර්යයෙන්ම කියව ගන්නත් අමතක කරන්න එපා. කියවලා ඉවරලා ඔයාලා මෙන්න මේ Filmora software එකේ පේඩ් වර්ෂන් එක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. මට මේ වීඩියෝ එකේදී දාන්න බැරි හේතුව මේ වීඩියෝ එක හරහා මම දැම්මොත් මගේ වීඩියෝ එකට ගයිඩ්ලයින් වදින හින්දා තමයි මම මේක දාන්නේ නැත්තේ. ඉතින් ඔයා මේ විදිහට සොෆ්ට්වෙයාර් එක ඇක්ටිවේට් කරගත්තා නම් අනිවාර්යයෙන් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්නත් අමතක කරන්න එපා. මේ වීඩියෝ එක තවත් අය අතර සජෙස්ට් කරන්න, ලයික් කරන්නත්, ඒ වගේම ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ සුපිරිම සුපිරි වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන ගන්න පල්ලෙහා තියෙන රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා ඊට පැත්තේ තියෙන බෙල් අයිකන් එකට ඕල් දාලා තියාගන්න අමතක කරන්න එපා. අපි එහෙනම් තවත් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් හම්බ වෙමු.